සුබ දවසක් අදත් මාස්ටර් YouTube channel එකත් එක්ක එකතුණු හැමෝටම අපි අද වීඩියෝ එකෙන් බලමු graphic වැඩන්ට වැදගත් වෙන සුපිරි device එකක් ගැන. ඒක තමයි මෙන්න මේ Wacom Intuos graphic tablet එක. එහෙනම් බලමු මේකේ box එකේ මොනවද තියෙන්නේ, මේකේ මිල ගණන් කොහොමද වගේම අනෙක් විස්තර මොනවද කියලා. මම තරංග ෆර්නෑන්ඩෝ. මුලින්ම අපි බලමු මොකද්ද මේ graphic tablet එකක් කියන්නේ කියලා. සරලවම කිව්වොත් මේ graphic tablet එකක් කියන්නේ අපි පාවිච්චි කරන mouse එකට ආදේශකයක්. සාමාන්‍යයෙන් අපි drawing එකක් හෝ design එකක් කරද්දී අපිට තියෙන ප්‍රධාන ගැටලුවක් තමයි මේ mouse එක අපිට පෑනක් පැන්සලක් පාවිච්චි කරනවා වගේ අතට හුරු නැහැ. ඒකට හොඳ විසඳුමක් තමයි මෙන්න මේ graphic tablet එක. මේ graphic tablet එක පාවිච්චි කරලා අපිට අතේ පෑනක් පැන්සලක් තියෙන විදිහටම මේකේ pen එක පාවිච්චි කරලා mouse එකෙන් කරන හැම දෙයක්ම වගේම අපිට keyboard එකේ තියෙන shortcuts එහෙමත් add කරගෙන අපේ designing කටයුතු ලේසියෙන්ම කරගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව මේ graphic tablet එක unbox කරමු. unbox කරන්න කලින් මුලින්ම අපි බලමු මොනවද මේ box එකේ print කරලා තියෙන්නේ කියලා. front එකේ උඩින්ම අපිට බලා ගන්න පුළුවන් Wacom Intuos කියලා print කරලා තියෙනවා. ඒ වගේම පහළින් තියෙනවා S black කියලා. ඒ කියන්නේ මේක small size black color tablet එකක්. මේ පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් one bonus software කියලා තියෙනවා. ඒ වගේම මැදින් ලොකුවට තියෙනවා graphic tablet එකේ සහ pen එකේ ෆොටෝ එකක්. අපි back එක බැලුවොත් එහෙම back එකේ තියෙනවා Wacom Intuos කියලා. ඒ වගේම තියෙනවා choose one of two bonus software කියලා. ඒ වගේම විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා 4K pen, battery free, 4 express keys සහ black color කියලා. box එකේ අනිත් sides ටිකත් බැලුවොත් එහෙම අපිට barcodes වගේක් සහ අපි කලින් දැකපු detailsම බලා ගන්න පුළුවන්. දැන් අපි box එක unbox කරගෙන බලමු. මේක තමයි අපේ graphic tablet එක. දැනට අපි මේක පැත්තකින් තියාගෙන බලමු තව මොනවද box එකේ තියෙන්නේ කියලා. ඊළඟට අපිට හම්බ වෙනවා මේ graphic tablet එකට අදාළ cable එක. මේක එක පැත්තක් standard USB වගේම අනිත් පැත්ත micro USB. ඊළඟට අපිට හම්බ වෙනවා මේකට අදාළ paper works ටික. මේ ටිකත් මම පැත්තකින් තියාගන්නවා. ඊළඟට අපිට හම්බ වෙනවා මේ graphic tablet එකේ pen එක. මේකත් මම පැත්තකින් තියාගන්නවා. මෙන්න මේ දේවල් ටික තමයි අපිට මේ box එකේ බලා ගන්න හම්බ වෙන්නේ. දැන් අපි graphic tablet එකේ polythene එක අයින් කරගමු. මේක තමයි අපේ Wacom Intuos small size black color graphic tablet එක. මේ graphic tablet එක මිලිමීටර් 200ක් පළලයි වගේම මිලිමීටර් 160ක් උසයි. මේකේ active area එක, ඒ කියන්නේ අපිට pen එක පාවිච්චි කරලා වැඩ කරන්න පුළුවන් area එක මිලිමීටර් 152ක් පළලයි වගේම මිලිමීටර් 95ක් උසයි. ඒ වගේම මේක අපිට හොඳ slim design එකක් බලා ගන්න පුළුවන්. මේ graphic tablet එකේ අපිට බලා ගන්න හම්බෙන එකම port එක තමයි මේ cable එක plug කරන්න එන micro USB port එක. ඒ වගේම අපි මේ graphic tablet එක computer එකට plug කරාම මේක indicate කරන්න මෙන්න මෙතන පොඩි bulb එකක් තියෙනවා. ඒ වගේම මේ tablet එකේ front එකේ බලා ගන්න පුළුවන් අපිට කැමති විදිහට customize කරන්න පුළුවන් express keys 4ක් තියෙනවා. මේ keys වලට අපිට කැමති shortcut එකක් add කරගන්න පුළුවන්. මේ tablet එකේදී අපිට multi touch function එක හම්බෙන්නේ නැහැ වගේම අවසාන වශයෙන් අපිට මේකේ front එකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ Wacom logo එකත් එක්ක තියෙන ribbon එක. මේකේ back එකේ තියෙන මොනවද කියලා බැලුවොත් එහෙම අපිට මැදින් බලා ගන්න පුළුවන් Wacom Intuos කියලා තියෙනවා. ඒ වගේම පහළින් පොඩි විස්තර ටිකක් තියෙනවා. ඒ වගේම මේ graphic tablet එක අපි වැඩ කරන table එක උඩ හොඳට රැඳිලා තියෙන අවශ්‍ය කරන මෙන්න මේ වගේ rubber කොටස් හතරකුත් අපිට මේ tablet එකේ බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු pen එකේ මොනවද තියෙන්නේ කියලා. pen එකේ අපිට මුලින්ම බලා ගන්න පුළුවන් මෙතන තුඩ තියෙනවා. අපි ටිකක් උඩට එනකොට අපේ graphic tablet එකේ වගේම මේ pen එකෙත් අපිට keys දෙකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි මේ pen එකේ උඩ කොටස ගලවන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. මේ කොටසේ අපිට බලා ගන්න පුළුවන් මේ pen එකට අදාළ nibs ටිකක් තියෙනවා. මෙතන nibs 3ක් තියෙනවා. අපිට පුළුවන් මේ pen එකේ ගලවපු කොටසම පාවිච්චි කරලා දැනට high කරලා තියෙන nib එක මෙන්න මේ විදිහට ගලවලා අපිට අවශ්‍ය කරන nib එකක් මෙතනින් තෝරලා මේකට high කරගන්න.
මේ Wacom Intuos graphic tablet එකේ Bluetooth තියෙන device එකක් වගේම Bluetooth නැති device එකකුත් තියෙනවා. අද මං ගාව තියෙන Bluetooth නැති device එක ඔයා Wacom ශ්‍රී ලංකා website එකට ගියොත් බලා ගන්න පුළුවන්. Wacom Intuos small එක, ඒ කියන්නේ Bluetooth නැති device එක 21500ක් විදිහටත් Wacom Intuos small Bluetooth එක, ඒ කියන්නේ Bluetooth තියෙන device එක 29000ක් විදිහටත් මේ website එකේ සඳහන් වෙනවා. mouse එකක් නැතුව අපි මේ වගේ graphic tablet එකක් පාවිච්චි කරන එකේ තියෙන ප්‍රධානම වාසිය තමයි මෙන්න මේ pen එක. මේ pen එකෙන් අපිට පුළුවන් අපේ අතේ පෑනක් පැන්සලක් තියෙන විදිහටම අපේ ඩිසයිනින් කටයුතු වලට මේක පාවිච්චි කරන්න. මේ pen එකේ තියෙන තවත් වාසියක් තමයි මේ pen එක pressure sensitive. ඒ කියන්නේ මේ pen එකට pressure level එකක් තියෙනවා. ඒක නිසා අපිට අපේ අතේ සාමාන්‍ය පෑනක් පැන්සලක් තියෙන විදිහටම ඕනනම් මේ pen එක පාවිච්චි කරලා තද කරලා අඳින්නත් බුරුල් කරලා අඳින්නත් මේ pen එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ pen එකේ 4096ක pressure level එකක් තියෙනවා වගේම මේකේ battery එකක් include වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට මේක වෙනම charge කරන්නවත් battery එකක් replace කරන්නවත් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක සාමාන්‍ය විදිහටම අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ graphic tablet එකේ මම දැකපු එකම අඩුපාඩුව තමයි මේ pen එක hold කරලා තියෙන hold එකක් නැහැ. ඒක නිසා අපිට සිද්ධ වෙනවා මේ pen එක පාවිච්චි කරන්නේ නැති වෙලාවට මෙන්න මේ express keys උඩින් තියන්න. ඒත් මම මේක සාර්ථක ක්‍රමයක් විදිහට දකින්නේ නැහැ. මොකද මේ pen එක වැටෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඒ වගේම අපිට පුළුවන් මේ pen එක මෙන්න මේ ribbon එක පාවිච්චි කරලා මේ විදිහට රඳවලා තියන්න. මේකත් මම එච්චර සාර්ථක ක්‍රමයක් විදිහට දකින්නේ නැහැ. මොකද අපි ඩිසයින් එකක් කර ඉන්න වෙලාවට අපිට ඉක්මනින් මේක රඳවන්න සහ මේක ඉක්මනින් ගලවලා ගන්න ටිකක් අමාරුයි. මේ දේවල් එක මම කැමති මේ graphic tablet එකට මෙන්න මේ වගේ pen holder එකක් හම්බ වෙනවා. මේ graphic tablet එකට මේ වගේම pen holder එකක් ගන්නත් මම බලාපොරොත්තු වෙනවා. ඒකත් මම ඉස්සරහා වීඩියෝ එකකින් ගේන්නම්. දැන් අපි බලමු අපේ graphic tablet එක PC එකට connect කරගෙන drivers install කරගන්නේ කොහොමද කියලා. දැන් මම drivers install කරගෙන ඉවරයි. ඊළඟට අපිට තියෙන මේ software එක පාවිච්චි කරලා අපේ graphic tablet එක අපිට අවශ්‍ය කරන විදිහට customize කරගන්න. දැන් අපි මේ pen එක පාවිච්චි කරලා Photoshop වල brush කරලා බලමු. මේ graphic tablet එක ගැන ඔයගලන්ට තවදුරටත් හොඳ idea එකක් ගන්න මම ඉස්සරහා tutorials වලට මේ graphic tablet එක පාවිච්චි කරන්න. මම හිතනවා ඔයා අද වීඩියෝ එකෙන් graphic tablet ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති වගේම Wacom Intuos graphic tablet එක ගැනත් හොඳ idea එකක් ගන්න ඇති. මේ වගේ videos තවත් බලන්න Mastor YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.